කොහොමද ඔයාලට පුදුම ලස්සන දූපතක නිවාඩුවක් ගෙවන්න එන්න යන්න මං එක්ක. ඊට කලින් මං දවසකට දමිළ යුවතියක් වුණ හැටි පෙන්නන්නම්කෝ. අපි උදේ කෑම ගන්න පූනෑව මාලිමා රිසෝට් එකට ආවා. මේ ඉන්නේ අපේ පවුලේ පොඩිම ළමයා. මේ වයිබ් එක එද්දිම ඔයාලා දන්නවා කොහෙද මේ කියලා. දවල්ට ටැමිල් විදිහට කන්න යන්නේ. මේ එක්ස්පීරියන්ස් එක නම් මරු ළමයි. කෑම ටිකත් හරිම රසයි. නල්ලූර් කෝවිලට ඇවිල්ලා මේ විදිහට මල් ගහලා පොට්ටුවක් තියලා මෙහෙම අඳින්න මං මාරම ආසාවෙන් හිටියා. ඉතින් ඒ ආසාවත් හරි. අනේ ආම කොණ්ඩෙටත් මල් ගහලා දුන්නා. ඊට පස්සේ මේ තංගච්චිලා දෙන්නගේ ෆොටෝ ෂූට් එක ළමයි. පොඩ්ඩක් සෙනඟ වැඩි වුණු නිසා මට ලැජ්ජ හිතුණා.